සුබ දවසක් ඔයාලා හැමෝටම ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඩැනියල්ස් බොන්සයි YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ බොන්සයි ගහකට අනිවාර්යයෙන්ම තිබිය යුතු වැදගත්ම ලක්ෂණයක් ගැන. ඒ තමයි නෙබාරි. මොකද්ද මේ නෙබාරි? ඊට කලින් මම ඔබට මතක් කරන්නම්. ඔබ තවමත් ඩැනියල්ස් බොන්සයි YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකක් එන්න ඕනේ නම් bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. like කරන්න, share කරන්න. ඔබේ අදහස් පල්ලෙහා comment section එකේ comment කරන්න. මට ඔබට තවත් දෙයක් කියන්න ඕන. මේ සතියේ තරුණි පුවත්පතේ ඩැනියල්ස් බොන්සයි ගැන ලිපියක් පළ වෙලා තියෙනවා. අවස්ථාවක් හම්බුනොත් කියවලා බලන්න. හොඳයි, අපි දැන් යමු මාතෘකාවට. මොකද්ද මේ නෙබාරි? ඔයාලා දැනටමත් දන්නවා බොන්සයි ගහක් කියන්නේ වසර 100 ගණනක් පැරණි පරිණත පෙනුමක් ඇති ගහක් තැටියක් මත එහෙමත් නැත්නම් නොගැඹුරු බඳුනක් මත නිර්මාණය කිරීමයි කියලා. ඉතින් අපි කලින් වීඩියෝ වල බැලුවා පරණ පරිණත ගහක තිබිය යුතු ලක්ෂණ කිහිපයක් ගැනම. අද අපි බලන්නේ ගහකට පැරණි පෙනුමක් ගෙන දෙන ප්‍රධානතම ලක්ෂණයක් ගැන. ඒ තමයි එම ගහේ මූල පද්ධතිය. ඕනෑම ගහකට තිබෙන වැදගත්ම කොටස තමයි එම ගහේ මූල පද්ධතිය. මොකද ගහට අවශ්‍ය කරන ජලය, පෝෂණය ලබා දෙන්නේ එම මුල් වලින්. ඒ විතරක් නෙමෙයි. ගහ පොළවට රඳා පවත්ව ගන්නෙත් එම මුල් වලින්. ඉතින් ඔබ බොන්සයි කලාවේ නීලන කෙනෙක් නම් නැත්නම් ඔබ බොන්සයි කලාවට ආධුනිකයෙක් නම් ඔබට ගස්වල මුල් ගැන දැනුමක් තියෙන්න ඕන. ඒ වගේම ගහේ මුල්වලට වැඩි අවධානයක් දෙන්නත් ඕන. පැරණි පරිණත ගහක මූල පද්ධතිය ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඒ කියන්නේ පසෙන් නිරාවරණය වූ මතුපිට මුල් සහ භූගත මුල්. මෙන්න මේ පසෙන් නිරාවරණය වූ කඳේ පාදය වටා ඇති මුල්වලට තමයි බොන්සයි කලාවේ නෙබාරි කියලා කියන්නේ. බොන්සයි ගහක් සාර්ථක නිර්මාණයක් වෙන්න නම් ඒ ගහට හොඳ නෙබාරි එකක් තියෙන්න ඕන. නෙබාරි එකක් නැති ගහක් කවදාවත් සාර්ථක බොන්සයි නිර්මාණයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ගහේ ඉහළ කොටස කඳ, අතු, ටේපර් එක කොතරම් අලංකාරව නිර්මාණය කර තිබුණත් ඒ ගහට පසෙන් නිරාවරණය වූ මතුපිට මුල් තිබුණේ නැත්නම් ඒ ගහට පැරණි ස්වභාවික පෙනුමක් ලැබෙන්නේ නැහැ. නෙබාරි එක ඒ කියන්නේ කඳේ පාදය වටා ඇති මුල් හොඳින් පළල්ව විහිදී තියෙනවා නම් ඒ ගහේ ස්ථීරභාවය, ශක්තිමත්භාවය, ඒ වගේම සමබරතාවය හොඳින් පෙන්눔 කරයි. දැන් ඔබට තේරෙනවා ඇති බොන්සයි ගහකට නෙබාරි එක කොතරම් වැදගත්ද කියලා. ඒ නිසා ඔබ බොන්සයි ගහක් නිර්මාණය කරන මුල් අවධියේදීම ඒ ගහේ නෙබාරි එක හදන විදියත් හිතන්න. නෙබාරි එක හදද්දී ඔබ කරුණු දෙකක් ගැන සැලකිලිමත් වෙන්න ඕන. එකක් එකින් එකට පැටලුණු මුල් තියෙන්න බෑ. දෙක නරඹන්නා දෙසට කෙලින්ම මුල් විහිදී තියෙන්න බෑ. ඉතින් මේ දේවල් ගැන ඔබ හොඳ මතකයක් තියාගන්න. ඔබ හොඳින් වැඩුණු ගහකින් බොන්සයි නිර්මාණයක් ආරම්භ කරනවා නම් ඒ ගහේ මුල් නිවැරදිව සකස් කර ගැනීමත් ඒ වගේම එම මුල් හොඳින් වර්ධනය කර ගැනීමත් ගැන විශේෂ අවධානයක් දෙන්න ඕන. හොඳ නෙබාරි එකක් හදන්න නම් කඳේ පාදේ වටා ඇති මුල් හොඳින් වර්ධනය වෙන්න ඕන. ඉතින් මුල් හොඳින් වර්ධනය වෙන්න නම් ඔබ පැල කරන්න තෝරාගත් බඳුනේ ඉඩ තියෙන්න ඕන. බොන්සයි කලාවට පිවිසෙන ආධුනික බෝහය කරන වරදක් තමයි ඔවුන් පුහුණු කරන ගස් කුඩා බඳුන් වල හිටවන එක. ඉතින් කුඩා බඳුන් වල හිටවුවම ඒ ගස්වල මුල් වර්ධනය වෙන්නේ නැහැ. මුල් වර්ධනය වෙන්නේ නැතුණාම ගස් වර්ධනය වෙන්නේත් නැහැ. ඒ නිසා තමයි බොන්සයි ගහ පුහුණු කරන්න මුල් අදින්න ප්‍රමාණවත් ඉඩ ඇති නොගැඹුරු බඳුන් තෝරගන්නේ. මම පාවිච්චි කරන්නේ මේ වගේ ප්ලාස්ටික් බේසම්. ලාභයි, ඒ වගේම ඔයා ගන්නත් ලේසි. ඇයි අපි නොගැඹුරු බඳුනක් තෝරගන්නේ? ගැඹුරු බඳුනක හිටෙව්වම ගහේ මුල් වර්ධනය වෙන්නේ පහතට. මුල් පහතට වර්ධනය වුණාම නෙබාරි එක හදාගන්න ගොඩක් අමාරු වෙනවා. හැබැයි නොගැඹුරු බඳුනක හිටෙව්වම ගහේ මුල් වර්ධනය වෙන්නේ තිරස් අතට. එතකොට නෙබාරි එක හදන්න ගොඩක් ලේසි වෙනවා. ගහක මූල පද්ධතිය ගැන මුදුන් මුල, පාර්ශ්වික මුල්, තන්තුමය මුල්, පසට නිරාවරණය වූ මුල් මේ ගැන ඩැනියල්ස් බොන්සයි Facebook පිටුවේ ලිපි දෙකක්ම පළ වෙලා තියෙනවා.
එහි ලින්ක්ස් මම පාල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. දැන් ඔබ දන්නවා නෙබාරික කියන්නේ මොකක්ද කියලා. කලින් වීඩියෝ අපි බැලුවා ටේපර් එක ගැන, ඇපෙක්ස් එක ගැන, අතු බෙදීම ගැන, ගහේ සමස්ත හැඩය ගැන. ඉතින් අද අපි බැලුවා නෙබාරික ගැන. සාර්ථක බොන්සායි නිර්මාණයක් නම් මේ ලක්ෂණ සියල්ලම එම නිර්මාණය තුල තියෙන්න ඕන. හැමදාම කියනවා වගේ මම අදත් කියන්නම්. ඔබ නිර්මාණය කරන සෑම නිර්මාණයක් තුළම 100%ක්ම ස්වභාවික පෙනුම පවත්වා ගන්න හැම විටම උත්සාහ කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔබට ප්‍රයෝජනවත් වුණා නම් තවත් කෙනෙකුට ප්‍රයෝජනවත් වෙන පිණිස ෂෙයා කරන්න. මතක තියාගන්න ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ලබන සතියේ අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක්.